මාව එක ඔය විතරනේ. උගේ නම් වයින්නවා. නෑ දැන් ඩේට් කොහොමද විතර අය පටන් ගන්න. ඒක මට හිතන්න පොඩි කච්චරයි යන්න එපා මම. ඈ දේවන්නේ දැන් වතුර බොර වෙලා. නේද? ඉතින් එන්න ඔය දැක්ක නෑ. නෑ බාන්න. ඔව් ඔක කියන්නේ. itu api ada. ඉතින් අපි සේරැල්ලට යන ගමන් ඉන්නේ වහිනව පොඩ්ඩක්. ඉතින් සේරැල්ල බලන්න අපිට යන්න තියෙන මෙන්න මේ වගේ පේන පාරකින්. ඉතින් අපිට යන පාර මෙන්න මේ වගේ ගල් බලා ගන්න පුළුවන් ලොක්කුම ලොක්කු එක.
ඒරැල්ල තියෙන විශේෂත්වයක් තමයි අපිට ඇල්ල පිටිපස්සෙන් ගිහලා වතුර වැටෙනවා බලන්න. එහෙනම් අපි ඇල්ල පිටිපස්සෙන් ගිහලා බලමු කොහොමද වෙන්නේ කියලා.
ඉතින් අපිට සේරෙල්ල මොන විදිහට තමයි බලන්න පුළුවන්. ඔයාලට පේනවද දන්නේ නැහැ. අද වහිනේ ඉන්න පොඩ වතුර ගොරයි සේරෙල්ල. එහෙම නැයි ඉතින් සේරෙල්ලට සමු දීලා අපි යන්න තමයි හදන්නේ. ඉතින් අපේ මේ වීඩියෝ එක බලලා ඔයා මාතලේ සංචාරය කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් මෙන්න සේරෙල්ල බලන්න.
සේරැල්ලට මේ පාරෙන්ද යන්නේ? ඔව්. සේරැල්ලට මේ පාරෙන්ද යන්නේ? මේකෙන්ද? ආ